කොහමද Learn English with Harsh YouTube channel එකට ඔයාලව අද සාදරයෙන් පිළිගන්නවා. අද මම කරන්න බලාපොරොත්තු වෙන්නේ බොහොම වැදගත් මාතෘකාවක්. ඒ තමයි simple present tense එහෙම නැත්නම් සරල වර්තමාන කාල සම්බන්ධව. ඉතින් මම tenses සම්බන්ධයෙන් වීඩියෝස් වක් කරලා තියෙනවා. ඉතින් this tenses 12ම මම එක වීඩියෝ එකක් තුලින් ඔයාලට පැහැදිලි කරලා තියෙනවා. ඉතින් ඒකෙදි තනි වශයෙන් ඒක ගැන ලොකු විස්තරයක් කරන්නේ නැහැ. මොකද්ද simple present tense කියන්නේ? ඒකේ ටයිම්ලයින් එක පැහැදිලි කිරීමක් තමයි කරලා තියෙන්නේ. ඉතින් මට ඕන වුණා මේ tenses 12 තනි වශයෙන් අරගෙන ඔයාලට පොඩ්ඩක් ටිකක් වැඩිපුර එක කියලා දෙන්න. සහ මට ඕන වුණා simple present tense වාක්‍ය 50ක් අරගෙන ඒ වාක්‍ය 50 කොහොමද නැතාර්ථයට නෙගටිව් වලට හරවන්නේ, question වලට හරවන්නේ, question නෙගටිව් වලට හරවන්නේ සහ WH question විදියට ලියන්නේ කොහොමද කියන එක පෙන්වන්න. ඉතින් ඒක නිසා තමයි මම මේ තනි වීඩියෝ එකක් වශයෙන් simple present tense ගැන කතා කරන්න හිතුවේ. ඉතින් මේ බොහොම ආදරෙන් ඉල්ලා සිටිනවා මේ වීඩියෝව අවසාන වෙනකම් බලන්න. මගේ channel එක subscribe කරන්න නැත්නම් ආදරෙන් ඉල්ලා සිටිනවා channel එක subscribe කරන්න කියලා. වගේ මගේ Learn English with Harsh Facebook page එක තියෙනවා. ඒ page එකට ගිහින් ඔයාලට යම්කිසි ඉංග්‍රීසි භාෂාව සම්බන්ධ ඕනෑම ගැටලුවක් මේ page එකට ගිහින් message කරන්න පුළුවන්. ඉතින් වීඩියෝ එක අවසාන වෙනකම් රැඳී සිටින්න. ඉතින් ළඟම එනවා අපෝ සාමාන්‍ය පෙළ විභාගය. ඉතින් ඒ පෙනිසින දරුවන්ටත් වැදගත් වෙයි මේක. එහෙනම් අපි පටන් ගමු. අද මාතෘකාව simple present tense එහෙම නැත්නම් සරල වර්තමාන කාලය. හරි. අපි මොන වගේ අවස්ථාවන් වලදීද simple present tense use කරන්නේ? Regular habits or daily routine. අපි use කරනවා මේ නිතර සිදු කරන පුරුදු ඒ වගේම දෛනික චර්යාව ප්‍රකාශ කරන අවස්ථාවකදී අපි පුරුදු ඒ වගේම daily routine දෛනික චර්යාව ප්‍රකාශ කරන අවස්ථාවකදී අපි simple present tense use කරනවා. Use the simple present to express the idea that an action is repeated or used. ඒ ක්‍රියාව නැවත එහෙම නැත්නම් සාමාන්‍ය එහෙම නැත්නම් සාමාන්‍ය දෙයක් ගැන අදහස ප්‍රකාශ කරන්න අපි සරල වර්තමානයේ භාවිතා කරනවා. ඒ වගේම ඒ ක්‍රියාව පුරුද්දක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් විනෝදාංශයක් වෙන්න පුළුවන්. පුරුද්දක් විනෝදාංශයක් ඒ වගේම යම්කිසි දෛනික ඉවෙන්ට් එකක් වෙන්න පුළුවන්. දෛනික සිදුවීමක් එහෙම නැත්නම් බොහෝ විට සිදුවන දෙයක් වෙන්න පුළුවන් ඒ ක්‍රියාව. අන්න එවැනි අවස්ථාවකදී අපි පාවිච්චි කරන්නේ simple present එහෙම නැත්නම් සරල වර්තමාන කාලය. ඒ කියන්නේ නිත්‍ය පුරුදු එහෙම නැත්නම් දෛනික චර්යාව ප්‍රකාශ කරද්දී අපි භාවිතා කරනවා. I play soccer මම පාපන්දු ක්‍රීඩා කරනවා. The school opens every morning at 7 am. පාසල හැම උදේ 7ටම විවෘත කරනවා. He always forgets her bag. ඔහුට නිතරම ඇගේ බෑග් එක අමතක වෙනවා. Every 12 months the earth circles the sun. හැම මාස 12කට සැරයක්ම පෘථිවිය සූර්යයා වටා භ්‍රමණය වෙනවා. ඒකට මේක නිතර සිදුවෙන දෙයක්. එතකොට මේ නිතරම සිදුවන දෙයක් බොහෝ විට සිදුවන දෙයක් එහෙම නැත්නම් පුරුද්දක් විනෝදාංශයක් මෙන්න මේ දේවල් ප්‍රකාශ කරන්න අපි සරල වර්තමාන කාලය යොදා ගන්නවා. ඊළඟ අවස්ථාව තමයි facts or generalizations. The simple present can also indicate the speaker believes that a fact was true before, is true now and will be true in the future. It is not important if the speaker is correct about the fact. It is also used to make generalizations about people or things. ඒ කියන්නේ අපි සරල වර්තමානයේදී ස්පීකර් යම්කිසි කරුණක් පෙර සත්‍ය වෙච්ච බවත් දැන් සත්‍ය බවත් අනාගතයේදී සත්‍ය වනු ඇති බවත් විශ්වාස කරන අවස්ථාවකදී අපි simple present tense යොදා ගන්නවා. එතෙන්දී ඒ වැදගත් වෙන්නේ නැහැ ඒ කතකයා මේ කාරණා යම්කිසි ෆැක්ට් එකක් කරුණක් සම්බන්ධයෙන් නිවැරදිද කියන කාරණාව වැදගත් වෙන්නේ නැහැ. නමුත් කතකයා විශ්වාස කරනවා යම්කිසි කරුණක් කලින් සත්‍ය බවත් වර්තමානයේ තුලදීත් ඒක සත්‍ය බවත් අනාගතයේදී සත්‍ය වනු ඇති බවත් විශ්වාස කරනවා. අන්න එහෙම තැනකදී අපි simple present tense use කරනවා. ඒ වගේම generalization සාමාන්‍ය දේ
මිනිස්සු සහ දේවල් ගැන මේ සාමාන්‍ය කරණීය කිරීම සඳහා එතෙන්දී සරල වර්තමානය භාවිතා කරනවා. දැන් මෙතන cats like milk. පූසා කිරිවලට කැමති. එතකොට මේක අපි වර්තමාන සරල වර්තමානයෙන් තමයි පෙන්වු කරලා තියෙන්නේ. Caracas is the capital of Venezuela. ඒ කියන්නේ වෙනිසුලාවේ capital එක තමයි Caracas කියලා කියන්නේ. Windows are not made of wood. ජානේ windows මේ ලී වලින් නෙවෙයි සකස් කරලා තියෙන්නේ. එතකොට මෙවැනි අවස්ථාවකදී අපි simple present tense use කරනවා. ඊළඟ අවස්ථාව තමයි යම්කිසි schedule කරන event එක. ඒ කියන්නේ යම්කිසි plan කරපු event එකක් නුදුරු අනාගතයේදීම සිදුවන. අන්න නුදුරු අනාගතයේදී සිදුවන plan කරපු event එකක් ගැන අපිට විස්තර කරලා ප්‍රකාශ කරන්න ඕන නම් අපි භාවිතා කරන්නේ simple present tense නැත්නම් සරල වර්තමාන කාලය. එතෙන්දී speakers occasionally use simple present to talk about scheduled events in the near future. This is most commonly done when talking about public transportation, but it can be used with other scheduled events as well. Then speaker in අනාගතයේදී යම්කිසි වෙන ඒ නිශ්චිත සිදුවීම් නියමිත වෙත් කරලා තියෙන plan කරපු සිදුවීමක් තියෙනවනේ event එකක් තියෙනවනේ අන්න ඒක ගැන කතා කරන්න simple present tense භාවිතා කරනවා. ගොඩක් වෙලාවට පොදු ප්‍රවාහනය ගැන කතා කරනකොට අපි simple present tense use කරනවා. ඒ වගේම නමුත් යම්කිසි නියමිත කරලා තියෙන schedule public transportation ගැන විතරක් නෙවෙයි schedule කරලා තියෙන ඕනෑම event එකක් ගැන කතා කරනකොට අපි සරල වර්තමාන කාලය යොදා ගන්නවා. That the bus leaves tonight at 6 pm. බස් එක අද රෑ 6ට පිටත් වෙනවා. අන්න schedule කරලා තියෙන අද රෑ 6ට බස් එක පිටත් වෙනවා කියන එක plan කරපු event එක, schedule කරපු event එක. එතෙන්දී ඒ වගේ අවස්ථාවකදී අපි සරල වර්තමාන කාලය යොදා ගන්නවා. When do we board the plane? අපි ගුවන් යානයට ගොඩ වෙන්නේ කීයටද? එතකොට ඒක plan කරලා තියෙන්නේ. The party starts at 8 o'clock. party එක 8ට පටන් ගන්නවා. එතකොට මෙන්න මේ plan කරලා තියෙන නුදුරු අනාගතයේදීම plan කරලා තියෙන event එකක් ගැන අපිට ප්‍රකාශ කරන්න ඕන වුණාම සරල වර්තමාන කාලය යොදා ගන්නවා. එතෙන්දී ඊළඟට අපි කතා කරමු simple present tense එක යෙදෙන adverbs මොනවද කියලා. දැන් simple present tense වල යෙදෙන adverb එකක් තමයි always. I always come to school by car. මම නිතරම කාර් එකෙන් තමයි පාසලට පැමිණෙන්නේ. I don't come here very often. මම මේ නිතර මෙහි එන්නේ නැහැ. He usually eats breakfast at 7 am. ඔහු සාමාන්‍යයෙන් breakfast එක ගන්නවා උදේ 7ට. Sometimes I go to party. සමහර වෙලාවට මම පාටියට යනවා. She rarely cooks. ඇය කලාතුරකින් උයනවා. He's never late for class. ඔහු කවදාවත් ක්ලාස් එකට late වෙන්නේ නැහැ. They sleep early every day. ඔවුන් හැමදාම කලින් නිදිනවා. එතකොට මේ simple present tense එකත් එක්ක නිතර යෙදෙන adverbs වර්ග තමයි මම මේ කතා කරේ. හරි. timeline එකක් විදිහට කතා කරොත් දැන් පුරුද්දක් විදිහට කරන දෙයක්. daily routine එකක් විදිහට යන දෙයක්. සමහරවිට එහෙම දෙයක් අතීතයේදීත් කරලා තියෙනවා. වර්තමානයේදීත් කරනවා. ඒ වගේම අනාගතයේදීත් ඒක කරනවා. අන්න ඒක තමයි මේ timeline එකෙන් පෙන්නලා තියෙන්නේ. එතකොට මේ තියෙන්නේ now කියන එකෙන් පෙන්නන්නේ වර්තමානයේ present. එතකොට අතීතයේදීත් මේ දේ කරලා තියෙනවා, වර්තමානයේදීත් කරනවා, අනාගතයේදීත් කරගෙන යනවා. නිත්‍ය ඒ කියන්නේ යම්කිසි හැමදාම කරන සිදුවීමක් ප්‍රකාශ කරන්නනේ අපි simple present tense යොදාගන්නේ. එතකොට එවැනි අවස්ථාවකදී අපි timeline එක මේ විදිහට තමයි පෙන්නන්නේ. ඊට පස්සේ මොනවද මේ නීති මොනවද grammar rules මොනවද simple present tense. To form the simple present we add s to the infinitive of the verb in the third person singular. අපි හිතන්න the third person singular
වලදී subject එක he she it යෙදෙන අවස්ථාවකදී එතෙන්දී අපි verb එකට s එකක් එකතු කරන්න ඕනේ. I live. දැන් I live මම ජීවත් වෙනවා. He live කියලා අපි කියන්නේ he lives. She lives. It lives. I sing. He sings. She sings. It sings. Third person singular වලදී අපි verb එකට අග s එකක් එකතු කරන්න ඕන. ඊට පස්සේ තව රූල් එකක් තමයි verb එක අවසන් වෙනවා නම් o වලින් හරි s වලින් හරි එහෙම නැත්නම් ss වලින් හරි o වලින් ss sh ch s වලින් අවසන් වෙන අවස්ථාවකදී අපි verb එක අගට es යොදන්න ඕන. ඒක වැදගත් වෙන කාරණයක්. ඒක subject එකේ අදාළත්වයක් නැහැ. ඒ subject third person singular ඒ කියන්නේ subject එක දැන් අපි හිතමු third person singular වලට තමයි මේක එන්නේ. මේ s එක එකතු වීමත් es එකතු වීමත් third person singular වලදී වෙන්නේ. දැන් I go නම් I go මම යනවා. නමුත් ඔහු ඇය හෝ යනවා කියන එක පෙන්නද්දී අපි s හෝ es නේ යොදන්න ඕන. මෙතන අවසන් වෙන්නේ verb එක o වලින් නිසා එතෙන්දී es යොදන්න ඕන. ss වලින් තමයි kiss කියන එක අවසන් වෙන්නේ. watch කියන එක අවසන් වෙන්නේ sa ch වලින්. wash කියන එක අවසන් වෙනවා sh වලින්. fits කියන එක s වලින් අවසන් වෙනවා. ඒ නිසා verb එක අගට es තමයි යොදන්න ඕන. මේ third person singular වලදී සාමාන්‍යයෙන් verb එක අගට s එක යෙදෙන්න ඕන. නමුත් verb එක අවසන් වෙනවා නම් o ss sh ch o s වලින් එහෙනම් verb එකේ අගට es එකතු වෙන්න ඕන. ඊට පස්සේ මේ අනිත් අවස්ථාව තමයි verb එක y වලින් අවසන් වෙලා ඊට කලින් අකුර consonant letter එකක් නම් ඒක third person singular වලදී නිකන් අපි s නෙවෙයි දාන්න ඕන. ies තමයි දාන්න ඕන. ies. එතකොට I study කියන එකේ මෙතෙන්දී y එකට කලින් consonant letter එකක් තියෙන d අකුර. එතෙන්දී අපි ies යොදනවා. ඊට පස්සේ y එකට කලින් vowel letter එකක් I play කිව්වහම y එකට කලින් තියෙන්නේ ඒ අකුර ඒක vowel letter එක. එතෙන්දී අපි s එක විතරයි එකතු කරන්න ඕන. එතකොට third person singular වල අගට සාමාන්‍යයෙන් s එක තමයි එකතු වෙන්නේ. නමුත් o ss sh ch its අවස්ථාවලදී අපි es එකතු කරනවා. y යෙදලා මුලින් consonant letter එක යෙදෙනවා නම් ies එකතු වෙනවා. y යෙදලා කලින් letter එක vowel letter එකක් නම් එහෙනම් s පමණයි එකතු වෙන්නේ. ඊට පස්සේ මේවා negative වලට සහ interrogative කියන්නේ question වලට හරවීමේදී අපි auxiliary verb එක වන අපි do කියන auxiliary verb එක පාවිච්චි කරනවා. do කියන auxiliary verb එක. එතෙන්දී දැන් අපි I like කියන එක ඇතුලේ හැමතිස්සෙම විශ්වාස කරන්න හැමතිස්සෙම ඔයාලා හිතින් හිතා ගන්න එතන තියෙනවා I do like කියන අදහස තියෙනවා. එතකොට do කියන එක හැමතිස්සෙම එතන සැඟවිලා තියෙන්නේ. නමුත් ඒක question වලට හරි negative වලට හරි හරවනකොට එතින්දී අපි ඒක පැහැදිලිවම highlight වෙන්න ඕන. එතකොට auxiliary verb do යෙදෙනවා මේ simple present tense වාක්‍යයක් negative එහෙම නැත්නම් question වලට හැරවීමේදී. එතකොට I like මම කැමති. මේක කොහොමද මේ හරවන්නේ මම කැමතිද කියලා අහන්නේ. Do I like? Do කියන එක ඉදිරියට යොදනවා. Do I like? එහෙම නැත්නම් do you like? ඔයා කැමතිද? Do they like? ඔවුන් කැමතිද? එතකොට do කියන auxiliary verb එක ඉස්සරහට එනවා. third person singular නම් he she it දෙන අවස්ථාවකදී නම් එහෙනම් does තමයි use කරන්නේ. එතකොට does she like? ඇය කැමතිද? Does he like? ඔහු කැමතිද? Does it like? ඌ කැමතිද? ඒ විදිහට.
ඒ කැමතිද ප්‍රශ්නාර්ථ අවස්ථාවකදී අපි කරන්නේ auxiliary verb do හෝ does අපි subject එක ඉදිරියට ගෙනීම තමයි සිද්ධ කරන්නේ. ඒක තමයි start එකේම තියෙන්නේ. දැන් negative වලට හරවනකොට I you they වලදී දැන් මම කැමති නම් හරි. මම කැමති නෑ කියලා කියන්නේ I like not කියලා කියන්නේ නෑ. ඒක වැරදි. grammar අනුව ඒක වැරදි. එතකොට I don't like කියන එක එහෙම නැත්නම් I do not like මම කැමති නෑ කියන එක ප්‍රකාශ කරන්නේ I do not like කියලා. එතකොට ඔයා කැමති නෑ කියන්නේ you don't like. ඔවුන් කැමති නෑ කියනවා නම් they don't like. ඊට පස්සේ third person singular වලදී she doesn't like. ඇය කැමති නෑ කියද්දී she doesn't like. ඔහු කැමති නෑ he doesn't like. it doesn't like. ඌ කැමති නෑ. ඔන්න ඔය විදිහට අපි grammar rule වලදී වැදගත්ම කාරණාව තමයි දැනගන්න ඕන third person singular වලදී අපි use කරනවා. එතකොට do කියන auxiliary verb එක does කියන එක use කරන්නේ මෙන්න මේ he she it third person singular අවස්ථාවකදී does කියන එක කලින් යෙදෙනවා do කියන එක කලින් යෙදෙනවා plural වලදී. එතකොට නැත කියන එක ප්‍රකාශ කරද්දී එතින්දී do not එහෙම don't කියන එක යෙදෙනවා. he she it third person singular වලදී does not එහෙම නැත්නම් doesn't කියන එක use වෙනවා. මේ අවස්ථාවේදී negative sign question වලට හැරවීමේදී. ඊට පස්සේ affirmative ඒ කියන්නේ සාමාන්‍ය සරල වර්තමාන කාල වාක්‍යයක අපි හිතමු උදාහරණයක් විදිහට he likes cricket. ඔහු cricket වලට කැමති. එතකොට he කියන්නේ subject එක. likes කිව්වහම ඒක verb එක. cricket කිව්වහම ඒක complement එක. සාමාන්‍ය වාක්‍යයේ he likes cricket. එතකොට ඒක he කිව්වහම ඒක third person singular නිසා අපි එතෙන්දී is එකතු කරන්න ඕන. ඊළඟට negative වලට හරවද්දී he likes cricket නේ. he does not does කියන auxiliary verb එක යෙදෙනවා. he does not like cricket. he does not like cricket. දැන් I කියන එක අපි මෙතන ගමු. I like cricket. I කියන්නේ subject එක, like කියන්නේ verb එක, cricket. එතකොට negative වලද හරවද්දී I do not like cricket. නැත්නම් he does not like cricket. ප්‍රශ්නාර්ථයක් විදිහට අපි ගත්තොත් එතෙන්දී do හරි does හරි auxiliary verb එක ඉදිරියට තමයි ගේන්නේ. ඉදිරියට ගෙනල්ලා subject එක he එතෙන්දී likes කියන එකේ දෙන්නේ මෙතෙන්දී does කියන එක ඉදිරියට ගත්තාම like විතරයි verb එක විදිහට යෙදෙන්නේ. cricket. Does he like cricket? ඉතින් ওই විදිහට තමයි structure එක වෙන්නේ. මම මේකට වැඩිපුර එකක් එකතු කරනවා. ඒ තමයි question negative කියන එක. ඒ කියන්නේ නැත ප්‍රශ්නාර්ථ එකදී එතෙන්දී මේ does not do not කියන එක ඉදිරියටම ගේන්න ඕන. දැන් ඔහු cricket වලට කැමති නැද්ද? Doesn't he like cricket? මම cricket වලට කැමති නැද්ද? Don't I like cricket? does not do not කියන එක කෙලින්ම ඉදිරියට එනවා. හරි අපි උදාහරණ එක බලමු. එතකොට ගැටලුවක් වෙන එකක් නැහැ. හරි. affirmative මේ සාමාන්‍ය වර්තමාන කාල වාක්‍ය I live මම ජීවත් වෙනවා. negative වලට හරවද්දී I don't නැත්නම් I do not live. auxiliary verb do යෙදෙනවා. ප්‍රශ්නාර්ථයක් විදිහට හරවද්දී මේ do කියන එක
මොකද වෙන්නේ? ඉදිරියට යන්න ඕන. Do I live? You live. ඔබ ජීවත් වෙනවා. You don't live. ඔබ ජීවත් වෙන්නේ නැහැ. Do you live? ඔබ ජීවත් වෙනවද? He lives. ඔහු ජීවත් වෙනවා. ඔහු ජීවත් වෙන්නේ නැහැ. He doesn't live. ඔහු ජීවත් වෙනවාද? Does he live? She lives. ඇය ජීවත් වෙනවා. She doesn't live. ඇය ජීවත් වෙන්නේ නැහැ. ඇය ජීවත් වෙනවද? Does she live? It lives. ඌ ජීවත් වෙනවා. ඌ ජීවත් වෙන්නේ නැහැ. It doesn't live. ඌ ජීවත් වෙන්නේ නැද්ද? Does it live? ඌ ජීවත් වෙනවද? Does it live? We live. අපි ජීවත් වෙනවා. We don't live. අපි ජීවත් වෙන්නේ නැහැ. Do we live? අපි ජීවත් වෙනවද? You live. ඔබ ජීවත් වෙනවා. You don't live. ඔබ ජීවත් වෙන්නේ නැහැ. Do you live? ඔබ ජීවත් වෙනවද? They live. ඔවුන් ජීවත් වෙනවා. They don't live. ඔවුන් ජීවත් වෙන්නේ නැහැ. Do they live? ඔවුන් ජීවත් වෙනවාද? නොයේ විදිහට අපිට අහන්න පුළුවන්. මේකට තව ඇඩ් කරොත් question negative එකට do I live කියන එක මම ජීවත් වෙන්නේ නැද්ද? එහෙනම් කොහොමද? Don't I live? ඔහු ජීවත් වෙන්නේ නැද්ද? Doesn't he live? ඒ විදිහට තව එකක් ඇඩ් වෙනවා ඒ question negative වලදී. ඉතින් වැඩි මේක සංකීර්ණ දෙයක් නෙවෙයි සරලයි. හරි. ඊට පස්සේ WH question වලදී අර ප්‍රශ්නාර්ථයක් විදිහට ගේන එක අපි ඒක ඉදිරියෙන් තමයි ඒ WH question what when who where කියන WH questions ඉදිරියට යෙදෙන්නේ. What do you do on Saturday morning? මොනවද Saturday සෙනසුරාදා උදේ ඔයා කරන්නේ? What does she do on weekdays? මොනවද ඇය සතියේ දවස්වලට කරන්නේ? When do you go to school? කවදද කීයටද ඔයා ඉස්කෝලේට යන්නේ? When does he play? කීයටද ඔහු සෙල්ලම් කරන්නේ? කවදද ඔහු සෙල්ලම් කරන්නේ? එතකොට කවදද ඔබ ඉස්කෝලේට යන්නේ? කවදද ඔහු සෙල්ලම් කරන්නේ? උත්තරේ එන විදිය මේ තියෙන්නේ what do you do on Saturday morning? ඔයා මොනවද සෙනසුරාදා උදේට කරන්නේ? I have breakfast in a restaurant. මම breakfast එක ගන්නවා restaurant එකක. What does she do on weekdays? මොනවද ඇය සතියේ දවස්වල කරන්නේ? She does exercise. ඇය ව්‍යායාම කරනවා. When do you go to school? කවදද ඔයා ඉස්කෝලේට යන්නේ? We go to school on weekday. අපි සතියේ දවස්වලට ඉස්කෝලේට යනවා. When does he play? ඔහු සෙල්ලම් කරන්නේ කවද්ද? ඔහු සොකර් සෙල්ලම් කරනවා Wednesday බදාදට. ওই විදිහට තමයි මොකවත් විශේෂ දෙයක් නැහැ. do හරි does හරි ඉදිරියට යොදලා අපි question එක ලිව්වා. ඊට ඉදිරියෙන් WH question form එක අපි ලියන්න විතරයි තියෙන්නේ. හරි. දැන් මම කිව්වා ඔයාලට පටන් ගන්නකොට වීඩියෝ එක මම වාක්‍ය 50 මෙන්න මේ negative වලට හරවන්නත් question වලට හරවන්නත් question negative සහ WH question වලට හරවලා මම ඒ වගුව ඒ chart එකක් විදිහට හැදුවා. ඒ විදි කොම වාක්‍ය 50ක් ඇතුළත් කරලා ඉතින් ඔයාලට මේක ඔයාලා බලන්න මුලින්ම ඊට පස්සේ තනියම මේ sentences ටික තනියම ලියාගෙන rule 4ක් ඉඳ තියලා තනියම ලියා ගන්න පොතක ලියාගෙන ඒ එක එක වාක්‍ය හරවන්න negative වලට හරවන්න question වලට හරවන්න negative question වලට හරවන්න WH question වලට ඒ විදිහට ඔයාලා මේක practice එකක් විදිහට කරන්න. මෙතන තියෙන වාක්‍ය 50ක් මම අන්තර්ගත කරපු chart එකක් තමයි පෙන්නන්නේ. ඒ chart එක හොඳට බලා ගන්න. හරි. පළවෙනි sentence එක තමයි I work in an office. හරි. මේක මම office එකක වැඩ කරනවා. මේක සරල වර්තමාන කාලයේ වාක්‍යයක්. මේක මට ඕන නෙගටිව් වලට හරවන්න. එහෙනම් අපි දන්නවා I නම් අපි යොදන්නේ do කියන auxiliary verb එක. එතකොට ඒක නැත අර්ථයට හරවන do not එහෙම නැත්නම් don't කියන එක තමයි යොදාගන්නේ. එතකොට I don't work in an office. මම office එකක වැඩ කරන්නේ නැහැ.
question වලට හරවනම නම් do කියන auxiliary verb එක තියෙන්න ඕනේ subject එකටත් ඉස්සරහින්. එහෙනම් do I work in an office? මම office එකක වැඩ කරනවාද? අන negative question. නැත ප්‍රශ්නත් මම office එකක වැඩ කරන්නේ නැද්ද කියලා අහනවා කොහොමද? Don't I work in an office? ඊට පස්සේ WH question එක විදිහට આવොත් where do you work? කොහෙද ඔයා වැඩ කරන්නේ? He eats breakfast every morning. ඔහු breakfast එක ගන්නවා හැම උදෑසනකම. හැම උදෑසනකම ඔහු breakfast එක ගන්නවා. He doesn't එතකොට negative නම් ඔහු breakfast එක ගන්නෙ නැහැ කිව්වේ. He doesn't eat breakfast. Does he eat breakfast every morning? ඔහු හැමදාම මේ breakfast එක හැම උදේකම ගන්නවද? Does he eat breakfast every morning? මේක third person singular he කියන්නේ නම් does කියන auxiliary verb එක තමයි අපි යොදන්න ඕන. අන negative question නම් doesn't he eat breakfast every morning? ඔහු හැම උදේම breakfast එක ගන්නෙ නැද්ද? මෙතන ගන්නවාද does he eat breakfast every morning? ඔහු හැම උදේකම breakfast එක ගන්නවාද? එතකොට negative question නම් doesn't he eat? ඔහු ගන්නේ නැද්ද? කන්නේ නැද්ද breakfast එක හැම උදෑසනක? WH නම් what does he eat every morning? මොනවද ඔහු කන්නේ හැම උදෑසනක? She plays the piano beautifully. ඇය පියානෝව බොහොම ලස්සනට play කරනවා. She doesn't play the piano. ඇය ලස්සනට play කරන්නේ නැහැ. ඇය ලස්සනට play කරනවද? Does she play the piano beautifully? ඊට පස්සේ ඇය ලස්සනට play කරන්නේ නැද්ද? එහෙම අහනවා කොහොමද? Doesn't she play the piano beautifully? How does she play the piano? කොහොමද අය පියානෝව play කරන්නේ? We live in a big house. අපි ලොකු ගෙදරක ජීවත් වෙනවා. එතකොට නැතනම් we don't live in a big house. අපි ලොකු ගෙදරක ජීවත් වෙන්නේ නැහැ. අපි ලොකු ගෙදරක ජීවත් වෙනවාද? Do we live in a big house? අපි ලොකු ගෙදරක ජීවත් වෙන්නේ නැද්ද? කොහොමද? Don't we live in a big house? කොහෙද අපි ජීවත් වෙන්නේ? Where do we live? They study together at the library. ඔවුන් එකට library study කරනවා. ඔවුන් එකට library study කරන්නේ නැහැ. කොහොමද කියන්නේ? They don't study together. ඔවුන් එකට library study කරනවාද කියලා අහන්න කොහොමද? Do they study together at the library? ඔවුන් එකට library study කරන්නේ නැද්ද? කොහොමද අහන්නේ? Don't they study together at the library? Who do they study with at the library? ඔවුන් කා සමගද library study කරන්නේ? It rains a lot in this city. මේ නගරයේ ගොඩක් වහිනවා. It doesn't rain a lot. ගොඩක් වහින්නේ නැහැ. Does it rain a lot in this city? මේ නගරයේ ගොඩක් වහිනවාද? Does it rain a lot in this city? Doesn't it rain a lot in this city? මේ නගරයේ ගොඩක් වහින්නේ නැද්ද? Doesn't it rain a lot in this city? How often does it rain in this? මේ නගරයේ කොපමණ වතාවක් වහිනවද? The sun rises in the east. ඉර නැගෙනහිරින් පායනවා. ඉර නැගෙනහිරින් පායන්නේ නැහැ කියලා කොහොමද කියන්නේ? The sun doesn't rise in the east. Does the sun rise in the east? ඉර නැගෙනහිරින් පායනවාද? Does the sun rise in the east? ඉර නැගෙනහිරින් පායන්නේ නැද්ද? Doesn't the sun rise in the east? Where does the sun rise? කොහෙන්ද ඉර පායන්නේ? Dogs bark when they are excited. උන් කලබල වුණාම බල්ලෝ බොරනවා. එතකොට උන් කලබල වුණාම බල්ලෝ බුරන්නේ නැහැ කියද? Dogs don't bark when they are excited. මෙතනට excited දෙන්න ඕන දෙවනේ. මෙතනට excited. Dogs don't bark when they are excited. ඊට පස්සේ do dogs bark when they are excited? උන් කලබල වුණාම බල්ලෝ බුරනවාද? බල්ලෝ බුරන්නේ නැද්ද? Don't dogs bark when they are excited? Why do dogs bark? ඇයි බල්ලෝ බුරන්නේ?
හරි. ඊළඟ එක තමයි cats sleep a lot during the day. පූසෝ හැමදාම ගොඩක් නිදිය ගන්නවා. Cats don't sleep a lot. පූසෝ ගොඩක් නිදියන්නේ නැහැ. Cats don't sleep a lot. පූසෝ ගොඩක් නිදියනවද හැම දවසකම? දවස පුරාම මේ පූසෝ ගොඩක් නිදියනවද? Do cats sleep a lot during the day? දවස පුරාම පූසෝ ගොඩක් නිදියන්නේ නැද්ද? කොහොමද දන්නේ? Don't cats sleep a lot during the day. ඊළඟට මේ කවදද cats ලා මේ දවස පුරා නිදියන්නේ? When do cats sleep during the day? Birds sing in the morning. Birds sing in the morning. Birds don't sing in the morning. කුරුල්ලෝ උදේ sing කරන්නේ නැහැ. ඊට පස්සේ sing කරනවාද? Do birds sing in the morning? කරන්නේ නැද්ද? Don't birds sing in the morning? When do birds sing? කීයටද කවදද birds ලා sing කරන්නේ? The earth revolves around the sun. පෘථිවිය සූර්යයා වටා භ්‍රමණය වෙනවා. භ්‍රමණය වෙන්නේ නැහැ. The earth doesn't revolve around the sun. Does the earth revolve around the sun? මේ පෘථිවිය සූර්යයා වටා භ්‍රමණය වෙනවාද? භ්‍රමණය වෙන්නේ නැද්ද කියලා අහනවනේ. Doesn't the earth revolve around the sun? What revolves around the sun? ඊට වටා මොකද්ද භ්‍රමණය වෙන්නේ? People need water to survive. මිනිස්සුන්ට ජීවත් වෙන්න වතුර අවශ්‍යයි. People don't need water to survive. ජීවත් වෙන්න වතුර අවශ්‍ය වෙන්නේ නැහැ. Do people need water to survive? මිනිස්සුන්ට අවශ්‍යද ජීවත් වෙන්න වතුර? Don't people need water to survive? ජීවත් වෙන්න වතුර අවශ්‍ය වෙන්නේ නැද්ද? Why do people need water to survive? ඇයි මිනිස්සුන්ට ඕන ජීවත් වෙන්න වතුර? I drink coffee in the morning. මම උදේට coffee drink බොනවා. I don't drink coffee in the morning. මම උදේට coffee බොන්නේ නැහැ. Do I drink coffee in the morning? මම උදේට coffee බොනවද? Do I drink coffee in the morning? Don't I drink coffee in the morning? මම උදේට coffee බොන්නේ නැද්ද? Don't I drink coffee in the morning? What do you drink in the morning? මොනවද උදේට ඔයා බොන්නේ? She brushes her teeth before bed. ඇඳට යන්න කලින් ඇය හැඩේ දත් මදිනවා. She doesn't brush her teeth before bed. ඇඳට යන්න කලින් ඇය දත් මදින්නේ නැහැ. Does she brush her teeth before bed? ඇය ඇඳට යන්න කලින් දත් මදිනවද? ඇය ඇඳට යන්න කලින් දත් මදින්නේ නැද්ද කියලා කොහොමද අහන්නේ? Doesn't she brush her teeth before bed? When does she brush her teeth? ඇයි දත් කීයටද මදින්නේ? We go for a walk every evening. අපි හැමදාම හැම හවසකම ඇවිදින්න යනවා. We don't go for a walk every evening. අපි හැම හවසකම ඇවිදින්න යන්නේ නැහැ. Do we go for a walk every evening? අපි හැම හවසකම ඇවිදින්න යනවද? Don't we go for a walk every evening? අපි හැම හවසකම ඇවිදින්න යන්නේ නැද්ද? When do we go for a walk? අපි කීයටද කොයි වෙලාවටද ඇවිදින්න යන්නේ? They watch movies on weekends. On weekends වලට movies බලනවා. They don't watch movies. On movies බලන්නේ නැහැ. Do they watch movies on weekend? On weekend එකේ movies බලනවාද? Do they watch movies on weekends? On weekend එකේ movies බලන්නේ නැද්ද? Don't they watch movies on weekends? What do they watch on weekends? ඇය on මේ සතියන්ති මොනවද බලන්නේ? ඊළඟ එක. It snows in the winter. Winter එකේදී ශීත ඍතුවේදී හිම වැටෙනවා. It doesn't snow in the winter. Winter එකේදී snow වැටෙන්නේ නැහැ. Winter එකේ snow වැටෙනවද? Does it snow in the winter? Winter එකේ snow වැටෙන්නේ නැද්ද? Doesn't it snow in the winter? When does it snow? කොයි වෙලාවටද හිම වැටෙන්නේ? He teaches English at a school. ඔහු ඉස්කෝලේ ඉංග්‍රීසි උගන්වනවා. ඔහු ඉංග්‍රීසි උගන්වන්නේ නැහැ ඉස්කෝලේ. He doesn't teach English at a school. ඉස්කෝලේක ඉංග්‍රීසි උගන්වන්නේ නැහැ. ඔහු ඉස්කෝලේක ඉංග්‍රීසි උගන්වනවාද? Does he teach English at a school? ඔහු
උගන්වන්නේ නැද්ද ඉස්කෝලේ? Doesn't he teach English at a school? What does he teach at a school? මොනවද ඔහු උගන්වන්නේ ඉස්කෝලේ? She takes the bus to work. ඇය බස් එක ගන්නවා වැඩට යන්න. ඇය වැඩට යන්න බස් එක ගන්නේ නැහැ. She doesn't take the bus to work. ඇය වැඩට යන්න බස් එක ගන්නවාද? Does she take the bus to work? ඇය වැඩට යන්න බස් එක ගන්නේ නැද්ද? Doesn't she take the bus to work? How does she get to work? කොහොමද ඇය වැඩට යන්නේ? The store opens at 9 am. store එක අරින්නේ උදේ 9ට. store එක උදේ අරින්නේ නැහැ. The store doesn't open at 9 am. උදේ 9ට අරින්නේ නැහැ. Does the store open at 9 am? store එක උදේ 9ට අරිනවාද? අරින්නේ නැද්ද? Doesn't the store open at 9 am? When does the store open? කොයි වෙලාවටද store එක open කරන්නේ? I like to read books. මම කැමති පොත් කියවන්න. I don't like to read books. මම කැමති නෑ පොත් කියවන්න. මම කැමතිද පොත් කියවන්න? Do I like to read books? Don't I like to read books? මම කැමති නැද්ද පොත් කියවන්න? Why do you like to read books? ඇයි ඔයා කැමති පොත් කියවන්න? He plays soccer on Saturdays. ඔහු සෙනසුරාදාට පාපන්දු සෙල්ලම් කරනවා. ඔහු පාපන්දු සෙල්ලම් කරන්නේ නැහැ සෙනසුරාදාට. He doesn't play soccer on Saturday. ඔහු soccer සෙල්ලම් කරනවද සෙනසුරාදාට? Does he play soccer on Saturdays? ඔහු සෙනසුරාදාට soccer play කරන්නේ නැද්ද? Doesn't he play soccer on Saturdays? When does he play soccer? කොයි වෙලාවටද ඔහු සෙල්ලම් කරන්නේ? කවදද ඔහු සෙල්ලම් කරන්නේ? She listens to music while studying. ඇය ඉගෙන ගන්න අතරතුරේ සින්දු වලට අහුම්කම් දෙනවා. She doesn't listen to music. ඇය music වලට අහුම්කම් දෙන්නේ නැහැ. Does she listen to music while studying? ඇය ඉගෙන ගන්න අතරතුරේ music වලට අහුම්කම් දෙනවාද? දෙන්නේ නැද්ද කියනවනේ. Doesn't she listen to music while studying? What does she listen to while studying? මොනවද ඇය ඉගෙන ගන්නේ අහුම්කම් දෙන්නේ ඉගෙන ගන්න අතරතුරේ. හරි. ඊට පස්සේ we visit our grandparents every Sunday. අපි හැම ඉරිදාම අපේ මේ ආච්චි සීයයි දෙන්නව බලන්න යනවා. We don't visit our grandparents. අපි අපේ grandparentsලා visit බලන්න යන්නේ නැහැ. ඒ නන්න every Sunday හැම ඉරිදාම අපි අපේ grandparentsලා බලන්න යන්නේ. Do we visit our grandparents every Sunday? අපි හැම සෙනසුරාදාකම යනවද අපේ grandparentsලා බලන්න? අපි හැම සෙනසුරාදාකම grandparentsලා බලන්න යන්නේ නැද්ද? Don't we visit our grandparents every Sunday? When do we visit our grandparents? කවදද අපි අපේ grandparentsලා බලන්න යන්නේ? They clean the house together. ඔවුන් එකට clean කරනවා ගෙදර. They don't clean the house together. ඔවුන් එකට house එක clean කරන්නේ නැහැ. Do they clean the house together? ඔවුන් එකට එකතු වෙලා clean කරනවාද? කරන්නේ නැද්ද නම්? Don't they clean the house together? How do they clean the house? කොහොමද ඔවුන් clean කරන්නේ house එක? It gets dark early in the winter. හැම winter එකේදීම කලින් කළුවර අඳුර වැටෙනවා. It doesn't get dark early in the winter. winter එකට කලින් මේ dark වෙන්නේ නැහැ කියලා කියන්නේ. එතකොට winter එක හැම winter එකේම කලින් අඳුර වෙනවාද? එතනවා does it get dark early in the winter? අඳුර වෙන්නේ නැද්ද? Doesn't it get dark early in the winter? When does it get dark in the winter? මේ කවදද winter එකේදී dark වෙන්නේ? කොයි වෙලාවටද? The train arrives at 10:30 am. train එකට උදේ 10ට ළඟා වෙනවා. The train doesn't arrive at 10:30 am. ළඟා වෙන්නේ නැහැ නම් the train doesn't arrive at 10:30 am. 10:30 am train එක ළඟා වෙනවාද? Does the train arrive at 10:30 am? Doesn't the train arrive at 10:30 am? When නැද්ද කියලා අහනවා නම් when does the train arrive? කීයටද train එක පැමිණෙන්නේ? I always forget my keys. මට නිතරම මගේ යතුරු අමතක වෙනවා. I don't always
forget my keys මට මගේ keys අමතක වෙන්නේ නැහැ නිතරම. Do I always forget my keys? මට නිතරම මගේ keys අමතක වෙනවාද? Don't I always forget my keys? මට අමතක වෙන්නේ නැද්ද? Why do you forget your keys? ඇයි ඔයාගේ keys අමතක වෙන්නේ? She wears glasses to read. ඇය කියවන්න කණ්ණාඩි පළදිනවා. She doesn't wear glasses to read. කියවන්න කණ්ණාඩි පළදින්නේ නැහැ. ඇයි කණ්ණාඩි පළදිනවාද කියවන්න කොහොමද? Does she wear glasses to read? Doesn't she wear glasses to read? ඇය කියවන්න glasses පළදින්නේ නැද්ද? What does she wear to read? මොනවද ඇය කියවද්දි පළදින්නේ? හරි. ඊළඟට we eat dinner at 7 pm. අපි 7 රෑ 7ට dinner එක ගන්නවා. We don't eat dinner at 7. අපි dinner එක 7 pm ගන්නෙ නැහැ. අපි ගන්නවාද? Do we eat dinner at 7 pm? Don't we eat dinner at 7 pm? අපි ගන්නෙ නැද්ද කියලා අහනවා. When do we eat dinner? කීයටද අපි dinner එක ගන්නෙ? They walk their dog in the park. They walk their dog in the park. ඔවුන් ඇවිදිනවා ඔවුන්ගේ බල්ලා ඔවුන්ගේ බල්ලාව ඇවිද්දවනවා පාක් එකේ. They don't walk their dog in the park. පාක් එකේ ඇවිද්දවන්නේ. Do they walk their dog in the park? ඒ කියන්නේ ඔවුන් ඇවිද්දවන්නේ නැහැ. ඇවිද්දවනවාද බල්ලව පාක් එකේ? Do they walk their dog in the park? ඇවිද්දවන්නේ නැද්ද? Don't they walk their dog in the park? Where do they walk their dog? කොහෙද ඔවුන් බල්ලව ඇවිද්දවන්නේ? It smells delicious in the kitchen. ඒක kitchen එක ඇතුළේ මාර සුවඳයි. රසවත් සුවඳක් දැනෙනවා. It doesn't smell delicious in the kitchen. kitchen එකේ රසවත් සුවඳක් දැනෙන්නේ නැහැ. Does it smell delicious in the kitchen? Smell يعني kitchen එකේ රසවත් සුවඳක් දැනෙනවාද? දැනෙන්නේ නැත්නම් doesn't it smell delicious in the kitchen? What does it smell like in the kitchen? kitchen එකේ smell එක කොහොමද? මේ what does it smell like? kitchen එකේ සුවඳ කොහොමද දැනෙන්නේ? මොකද්ද? මොන වගේ සුවඳක්ද? The school bell rings at 3 pm. school bell එක හවස 3ට ring වෙනවා. එතකොට ring වෙන්නේ නැහැ නම් the school bell doesn't ring. ring වෙනවාද? යද්දි does the school bell ring at 3 pm? ring වෙන්නේ නැද්ද? Doesn't the school bell ring at 3 pm? When does the school bell ring? I know how to sing. මම දන්නවා කොහොමද පිහිනන්නේ කියලා. I don't know how to sing. මම දන්නේ නැහැ කොහොමද පිහිනන්නේ කියලා. Do I know how to sing? මම දන්නවාද කොහොමද swim කරන්නේ කියලා. මම දන්නේ නැද්ද කොහොමද swim කරන්නේ? Don't I know how to sing? How do you sing? කොහොමද sing කරන්නේ? පිහිනන්නේ. He drives a blue car. ඔහු නිල් පාට කාරය පදිනවා. He doesn't drive a blue car. ඔහු නිල් පාට කාරය පදින්නේ නැහැ. ඔහු නිල් පාට කාරය පදිනවාද කියලා අහනවනම් does he drive a blue car? ඔහු නිල් පාට කාරය පදින්නේ නැද්ද නම් doesn't he drive a blue car? What color is his car? මොන වගේ පාටක්ද ඔහුගේ කාර් එක? ඊළඟට වාක්‍ය 50ක් පොඩක් ටිකක් දිගට තියෙනවා. She speaks 3 languages fluently. ඇය භාෂා 3ක් හොඳින් කතා කරනවා. 3ක් කතා කරන්නේ නැහැ නම් she doesn't speak 3 languages. Does she speak 3 languages fluently? Doesn't she speak 3 languages fluently? How many languages does she speak fluently? We take vacations in the summer. We don't take vacations in the summer. ඒ කියන්නේ අපි summer එකේ vacation එක ගන්නෙ නැහැ. අපි vacation එක ගන්නවාද නම් do we take vacation in the summer? vacation summer එකේදී vacation එක ගන්නෙ නැද්ද නම් don't we take vacation in the summer? When do we take vacations? අපි කවද්ද vacation එක ගන්නෙ? They volunteer at the local shelter. දේශීය නවාතැනේ මේ ස්වේච්ඡාවෙන් ඉදිරිපත් වුණේ නැහැ නම් they don't volunteer at the local shelter. Do they volunteer at the local shelter? on some ස්වේච්ඡාවෙන් ඉදිරිපත් වුණාද? ඉදිරිපත් වුණේ නැත්නම් don't they volunteer at the local shelter?
where do they volunteer? කොහෙද ඔවුන් ස්වේච්ඡාවෙන් වැඩ කරේ? It feels warm in the sun. එතකොට ඉරේ උණුසුම දැනෙනවා. දැනෙන්නේ නැත්නම් it doesn't feel warm in the sun. දැනෙනවාද නම් does it feel warm? දැනෙන්නේ නැද්ද නම් doesn't it feel warm? කොහොමද feel වෙන්නේ sun? How does it feel in the sun? The clock ticks loudly. The clock doesn't tick loudly. Does the clock tick loudly? Doesn't the clock tick loudly? Why does the clock tick loudly? එයි මේ clock එක හයියෙන් හඬ දෙන්නේ. එතකොට ඒක තමයි why does the clock tick loudly කියන්නේ. the clock ticks loudly කියන්නේ හයියෙන් මේ clock එක හඬ දෙනවා. එතකොට හඬ දෙන්නේ නැත්නම් the clock doesn't tick loudly. හඬ දෙනවාද does the clock tick loudly? හඬ දෙන්නේ නැද්ද doesn't the clock tick loudly? I write emails in the afternoon. හවසට email ලියනවා. මම ලියන්නේ නැත්නම් I don't write emails in the afternoon. Do I write emails in the afternoon? Don't I write emails in the afternoon? When do you write emails? එතකොට මම afternoon දවල් වෙලා email ලියනවාද නම් do I write emails? ලියන්නේ නැද්ද නම් don't I write emails? එතකොට කොයි වෙලාවටද emails ලියන්නේ? when do you write emails? ඊළාට she dances ballet on weekends. අය සතියන්ති බැලේ dance කරනවා. බැලේ dance කරන්නේ නැත්නම් she doesn't dance ballet. එතකොට ballet dance කරනවාද නම් does she dance ballet on weekends? නැද්ද නම් doesn't she dance ballet on weekends? මොනවද අය dance කරන්නේ weekends වල? what does she dance on weekends? we buy groceries on Fridays. අපි groceries ගන්නවා මිලදී ගන්නවා සිකුරාදට. අපි සිකුරාදට groceries මිලදී ගන්න නැත්නම් we don't buy groceries on Fridays. do we buy groceries on Fridays? අපි සිකුරාදට groceries මිලදී ගන්නවාද? අපි මිලදී ගන්න නැද්ද නම් don't we buy groceries on Friday? කවදද අපි groceries මිලදී ගන්නේ? when do we buy groceries? they practice yoga every morning. හැම උදෑසනකම yoga practice කරනවා. ඔවුන් yoga practice කරන්නේ නැත්නම් they don't practice yoga. ඔවුන් practice කරනවාද නම් do they practice yoga every morning? don't they practice yoga every morning? when do they practice yoga? එතකොට හැම උදෑසනම yoga practice කරනවාද කියලා හුව do they practice? කරන්නේ නැද්ද නම් practice කරන්නේ නැද්ද කියලා නම් don't they practice yoga every morning? කීයටද yoga practice කරන්නේ? අවදටද? එතකොට when do they practice yoga? it tastes salty. ලුණු රසය දැනෙනවා. ලුණු රසය දැනෙන්නේ නැත්නම් it doesn't taste salty. දැනෙනවාද ලුණු රසය? does it taste salty? දැනෙන්නේ නැද්ද ලුණු රසය? doesn't it taste salty? what does it taste like? මොන වගේ taste එකක්ද තියෙන්නේ? he reads the newspaper every day. ඔහු හැමදාම newspaper එක කියවනවා. ඔහු newspaper එක කියවන්නේ නැත්නම් he doesn't read the newspaper. does he read the newspaper every day? doesn't he read the newspaper every day? කියන්නේ ඔහු හැමදාම newspaper එක කියවනවාද නම් does he read the newspaper? කියවන්නේ නැද්ද නම් doesn't he read the newspaper every day? how often does he read the newspaper? newspaper එක කොපමණ වතාවක් කියවනවද? she wears a hat when it's sunny. අය පළදිනවා හිරුවෙලේදී hat එක. පළදින්නේ නැත්නම් she doesn't wear a hat when it's sunny. does she wear a hat when it's sunny? අය හිරුවෙලිය වැටුනහම hat එක පළදිනවාද? පළදින්නේ නැත්ද නම් doesn't she wear? when does she wear a hat? කොයි වෙලාවටද අය පළදින්නේ? හරි. අවසාන වාක්‍ය තුන we play board games on family nights. අපි board games family night වලදී සෙල්ලම් කරනවා. සෙල්ලම් කරන්නේ නැත්නම් family night වලදී we don't play board games on family nights. do we play board games on family nights? අපි family nights වලදී board games සෙල්ලම් කරනවාද කියලා අහද්දී එහෙමයි. ඊපස්සේ don't we play board games on family nights? අපි සෙල්ලම් කරන්නේ නැද්ද නම් don't we play board games on family nights? what do we play on family nights? මොනවද අපි family nights එකේදී play කරන්නේ? they study hard for their exam. ඔවුන්ගේ exam වලට මහන්සි වෙලා වැඩ කරනවා.
they don't study hard for their exam. උන්ගේ exam එකට මහන්සි වෙලා වැඩ කරන්නේ නැහැ. Do they study hard for their exam? උන් මහන්සි වෙලා උන්ගේ exam වලට වැඩ කරනවාද? Don't they study hard for their exam? උන් මහන්සි වෙන්නේ නැද්ද උන්ගේ exam වලට? How hard do they study for their exam? උන්ගේ exam වලට කොහොමද උන් මහන්සි වෙන්නේ? It sounds like great idea. එක හරිම හොඳ අදහසක් වගේ පේනවා. ඒක හොඳ අදහසක් වගේ පේන්නේ නැහැ. It doesn't sound like a great idea. Does it sound like a great idea? හොඳ අදහසක් වගේ පේනවාද? පේන්නේ නැද්ද? Doesn't it sound like a great idea? Why does it sound like a great? ඇයි ඒක හොඳ අදහසක් වගේ පේන්නේ? ඉතින් ඔය ටික තමයි අද දවසේ කතා කරන වාක්‍ය 50. simple present tense සරල වර්තමාන කාල වාක්‍ය 50ක් කොහොමද negative වලට හරවන්නේ, කොහොමද question වලට හරවන්නේ, කොහොමද question negative වලට හරවන්නේ සහ WH question විදිහට හරවන්නේ කියන එක මම ඔයාලට අද කියලා දුන්නා. ඔයාලට තියෙන්නේ මේ වාක්‍ය 50 ලියා ගන්න පොතක පිටු 4ක් අරලා 4න් 4ට අරලා මේක ලියා ගන්න. ඊට පස්සේ එක negative question WH question විදිහට තනියම හරවන්න. එතකොට ඔයාලට හොඳටම පුළුවන්කම ලැබෙනවා. ඉතින් simple present tense අපි යොදා ගන්න අවස්ථා ගැන මම සඳහන් කරේ. ඉතින් මොනවද grammar rules ගැන කතා කරා, timeline එක කතා කරා. ඉතින් මේක tenses 12 පළවෙනි tense එක විදිහට මම අද simple present tense කතා කරේ. ඉතින් මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් comment එකක් විදිහට ඔයාලට ඉදිරිපත් කරන්න පුළුවන්. එහෙනම් නැවත අලුත් වීඩියෝ එකකින් හමු වනතුරු ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. ස්තුතියි.